අද නම් ගෙනල්ලා තියෙන්නේ ළමයි දෙන්නෙක්ගේ දුරකථන සංවාදයක්. ඒ දුරකථන සංවාදයෙන් කියවෙන්නේ අම්මලා තාත්තලා ළමයි දෙන්නගේ අම්මලා තාත්තලා දෙගොල්ලක්නේ. ඉතින් එක ළමයේගේ අම්මා තාත්තා කැමති දරුවා සයන්ස් කරනවට. ඒ කියන්නේ විද්‍යාව කරනවා. විද්‍යාව කරලා ડોක්ටර් කෙනෙක් වෙනවට. අනිත් දරුවාගේ අම්මයි තාත්තයි එයාට කැමති විෂයක් තෝරගන්න ඊට ප්‍රස්තාව සලස්සලා තියලා තියෙන. ඒක නිසා කතාව පටන් ගන්නත් කලින් මට මේ වාට පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕන. දරුවෙට කවදා බල කරන්න එපා. එයා කැමති විෂයක් තෝරගෙන ඉදිරියට යන්න උදව් කරන්න. මොකද ලොකු අපහසුතාවයකට ඒගොල්ලෝ පත් වෙන නිසා. ඉතින් මේක කතාව අවසාන වෙන වෙලකට මම ඔයගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. මොකද මේකේ අවධානය යොමු කරගෙන හිටියද කියලා බලන්න පොඩි ප්‍රශ්නයක් අහනවා. ඒකට උත්තර දෙන්න බලාගෙන පහල තියෙන කමෙන්ට් බොක්ස් එකේ එකත් උත්තරේ දාන්න. ඒක බලාගෙනම දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම ඔයා අලුත් කෙනෙක් නම් මගේ channel එකට subscribe කරලා නැත්නම් තාමත් පහල තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම share කරන්න, comment කරන්න, like කරන්න. වගේ යාළුවන් අතරත් share කරන්න. ඉතින් අපි කතාව පටන් ගමු. දැන් මේ දුරකථන සංවාදයක්නේ. ඉතින් ෂෙරිල්ට ෆෝන් එකක් ගන්නවා. ෂෙරිල්ට කෝල් එකක් ගන්නවා. ඈන් මේ බලන්න දැන් කොහොමද කෝල් එක ගන්න කියලා. හේයි ඈන්, හේයි ඈන් කියලා කියනවා. කොහොමද? ඉතින් ඈනුත් කියනවා hi ෂෙරිල්, hi ෂෙරිල්. කොහොමද ෂෙරිල්? what happened? මොකද වුනේ? I am trying to call you. මම ගොඩක් උත්සාහ කරා ඔයාලට කතා කරන්න since forever. දිගටම වගේ ඔයාලට කෝල් කරන්න උත්සාහ කරා. where were you? ඔයා කොහෙද හිටියේ? ඔයා ෆෝන් එක ආන්සර් කරෙන්නේ නැන්නේ. ඔයා කොහෙද හිටියේ? where were you? I am sorry. I didn't notice your call. මට සමාව වෙන්න මම ඔයාගේ කෝල් එක දැක්කේ නැහැ. එතනින් කියනවනේ ඔයා කොහෙද හිටියේ? මම දිගටම කෝල් කරන්න උත්සාහ කරා. ඔයා ෆෝන් එක ආන්සර් කරේ නැහැ. මෙයා කියනවා එතකොට මෙයා පැත්තෙන් කියනවා I am sorry. මට සමාව වෙන්න. මම දැක්කේ නැහැ ඔයාගේ කෝල් එක. දැන් ෂෙරිල් අහනවා what happened? මොකද උනේ? Is anything wrong? මොකක් හරි ප්‍රශ්නයක්ද? Why do you sound so worried? ඒ කියලා කියන්නේ ඇයි ඔයා නිකන් කලබලෙන් වගේ කතා කරන්නේ? ඇයි ඔයා නිකන් කලබලෙන් වගේ කතා කරන්නේ? මොකක් හරි ප්‍රශ්නයක්ද? Why do you sound so worried? ඒ ෂෙරිල් ඇහුවානේ මොකද්ද කලබලෙන් වගේ කියලා. ඊපස්සේ ඈන් කියනවා it's nothing. මොකුත් නෑ. it's nothing. මොකුත් නෑ. come on මොකක්ද අනේ? I am your friend. මං ඔයාගේ යාළුවා. tell me මට කියන්න. මොකක්ද අනේ? මං ඔයාගේ යාළුවානේ. මට කියන්න බැරි දෙයක් නෑනේ පුළුවන්නේ. tell me. ඊට පස්සේ ඈන් කියනවා I am just a bit worried. මම ටිකක් අවුල් වෙලා ඉන්නේ about my future. මගේ අනාගතය ගැන. basically I am completely confused. ඇත්තටම මම අවුල් සහගතයි මේ ප්‍රශ්නේ නිසා. මගේ අනාගතය ගැන. ඇත්තනේ දැන් මේ කාලෙත් එක කොහොමද ජීවිතේ ගෙවන්නේ? අනාගතය ගැන හිතන්නවත් පුළුවන් අපේ දේශපාලනය කරන මහත්තුරු ටික අපිට උදව් කරලා තියෙන හින්දා ගොඩක්. Oh and no need to worry now. දැන් වද වෙන්න දෙයක් නැහැ. ඔයා දැන් ඉන්නේ 10 වසරේ. You are in class 10 now. ඔයා ඉන්නේ දැන් 10 වසරේ. So what Cheryl? ඉතින් මොකද්ද කියන්නේ Cheryl? After 1 year අවුරුද්දකට පස්සේ I have to sit for මට වාඩි වෙන්න ඉඳ ගන්න වෙනවා විභාගවලට board exams මණ්ඩල විභාගවලට ඉදිරිපත් වෙන්න ඉඳ ගන්න සිද්ධ වෙනවා මට. මෙහෙමනේ දැන් 10 වසර කියන්නේ ඊළඟ දැන් අවුරුද්ද වෙනකොට 11 වසර. 11 වසර කියන්නේ O level කරන්න ඕනේ. ඉතින් ඔය වගේ දේවල් තියෙන ඉතින් පස්සේ exam වලින් කොහොමද පාස් වෙන්නේ? පාස් වෙලා ඉවල මොන විෂය ධාරාවද තෝරගන්නේ? ඒවා කියලා අපි හිතන්න ඕනනේ. after that කියලා කියන්නේ ඊට පස්සේ I have to pick a stream. I have to pick a stream කියලා කියන්නේ විෂය ධාරාව තෝරගන්න ඕන for higher studies. ඉහළ අධ්‍යාපනය සඳහා විෂය ධාරාව තෝරගන්න ඕන මම. ඉතින් ෂෙරිල් කියනවා ඇන්ට but you are so good at English. ඒත් ඔයා ගොඩක් දක්ෂයි ඉංග්‍රීසි වලට. but you are so good at English. You should choose literature. You should choose කියලා කියන්නේ ඔයා තෝරගන්න ඕනේ literature සාහිත්‍ය. in my opinion මගේ මතය අනුව නම් ඔයා literature තෝරගන්න එක හොඳයි. ඒක තමයි මෙතනින් අදහස් වෙන්නේ. කියනවා I know Cheryl. මම දන්නවා Cheryl. even I also want to study literature. මට වුණත් ඕනේ ඉගෙන ගන්න literature. සාහිත්‍ය ඉගෙන ගන්න තමයි මටත් ඕනේ.
well then everything completely fine. හරි එහෙනම් ඔක්කොම ප්‍රශ්නයක් නැහැ. You have already decided it. ඔයා දැනටමත් ඒවා තීරණය කරලා ඉවරයි. තීරණය කරලා තියෙන්නේ. That's the problem. The decision does not depend entirely on me. ඒකනේ ප්‍රශ්නේ. දැන් එතකොට තීරණේ සම්පූර්ණයෙන්ම මගෙන් නෙමෙයි යැපෙන්නේ. තීරණේ මගේම තීරණයක් නෙමෙයි. දැන් වාට තේරෙනවද විභාගයක් ඔය වයසේ ඉන්න ළමයෙක් විභාගයක් ලියන්න ගියාම තමන්ගේ කැමැත්තට අනුව වැඩ කරන්න බෑ. ගොඩක් වෙලාවට දෙමව්පියෝනේ බල කරන්නේ. ඒක කරන්නම හොඳම නැති දෙයක්. මොකද දරුවා කැමති ක්ෂේත්‍රයක් තියෙනවා නම් ඒ පැත්තට යන්න දෙනව ඇරෙන්න දෙමව්පියන්ට තීරණය කරන්න බෑ. ළමයා යන්න ඕන මොන පැත්තටද කියලා. හේතුව ඉගෙන ගන්න ළමයා මිසක් දෙමව්පියෝ නොවන හින්දා. Are you talking about your parents? Are you talking about your parents? ඔයා කතා කරන්නේ ඔයාගේ දෙමව්පියන් ගැනද? මං කිව්වනේ. දැන් ළමයෙක් මතම විශ්වාසය තියන්නේ නැහැ. දෙමව්පියන්ගේ බලකිරීමක් තියෙනවා ඔය අතරේ. එහෙම බල නොකරන දෙමව්පියෝත් ඉන්නවා. නමුත් එimhe වැඩි කොටසක් කරන්නේ දරුවන්ට බලය කරනවා මේ විෂය කරන්න මේ විෂය කරන්න. කියන්නේ දරුවන්ට පුළුවන් ඉන්නේ ඒ විෂය නෙමෙයි. නමුත් දෙමව්පියෝ බල ගන්න එයාට බැරිම විෂය ගැන තෝරගන්න කියලා තමයි. But parents are always දෙමව්පියෝ නිතරම concerned about their child's concern කියලා කියන්නේ සලකා බලන්නේ හොයන්නේ බලන්නේ about their childs. ඒගොල්ලන්ගේ ළමයිගේ අනාගතය ගැන future. That is totally normal. ඒක සාමාන්‍ය දෙයක්. That is totally normal. සම්පූර්ණ මේක සාමාන්‍ය දෙයක් ඒක. ළමයි දෙමව්පියෝ නිතරම බලන්නේ ළමයි යහමගට යන්න ඕන. ළමයි මේ තැන යන්න ඕන. ගමන් ડોක්ටර් කෙනෙක් කියලා ඉංජිනේර කෙනෙක් වෙන්න ඕන කියලා. එහෙම මතයක් නේ තියෙන්නේ. ඉතින් ඒක තමයි ඒක සාමාන්‍ය දෙයක් කියන එක තමයි මේ යාළුවා කියලා දෙන්නේ. But my parents, මගේ දෙමව්පියන්ට මගේ අම්මට තාත්තට ඕනේ want me to study. ඉගෙන ගන්න want me to මාලාව ඉගෙනවන්න medical science කියලා කියන්නේ වෛද්‍ය විද්‍යාව ඉගෙන ගන්න. දැන් මගේ දෙමව්පියන් අම්මටයි තාත්තටයි ඕන කොහොම හරි කරලා මම ડોක්ටර් කෙනෙක් කරන්න කියන එක තමයි මෙතනදී කියන්නේ මේ. වෛද්‍ය විද්‍යාව ඉගෙනගෙන ડોක්ටර් කෙනෙක් වෙන එක. But I am quite aware that you hate biology. මං හොඳටම දන්නවා ඔයා හොඳටම දැනගෙන ඉන්නේ ඔයා අකමැති කියලා බයොලොජි එහෙම නැත්නම් ජීව විද්‍යාව කරන්න. ඒක එහෙම නැත්නම් ડોක්ටර් කෙනෙක් වෙන්න අකමැති කියන එක තමයි මම දන්නවා කියන එක තමයි යාළුවා කියන්නේ. දෙමව්පියෝ ඔච්චර ළඟින් ආශ්‍රය කරලා ඒක දන්නේ නැහැ. නමුත් යාළුවා වෙච්ච යාළුවට තේරෙනවා මෙයා අවශ්‍ය මොකද්ද මොන විෂයටද දක්ෂ කියලා. Then how will you perceive කියන්නේ තෘප්තිමත් වෙනවා. තෘප්තිමත් කරනවා. එහෙනම් ඔයා කොහොමද තෘප්තිමත් වෙන්නේ මෙඩිකල් සයන්ස් කරලා in the future අනාගතයේදී මෙඩිකල් සයන්ස් එහෙම නැත්නම් ડોක්ටර් කෙනෙක් වෙන්න කියලා ගිහිල්ලා ඉගෙන ගන්න කියලා ඔයා කොහොමද තෘප්තිමත් වෙන්නේ? ඒ කියන්නේ එයා කැමති දෙයකට තෘප්තිමත් වෙනවද කවුරුත්? තෘප්තිමත් වෙන්නේ නැහැ නේ කියන තමයි මේ කියන්නේ යාළුවා. ඊට පස්සේ ඇන් කියනවා I have no idea. මට කිසිම අදහසක් නැහැ. I am too confused. මමත් ව්‍යාකූල වෙලා ඉන්නේ. දැන් මේ ප්‍රශ්නේ ලොකු ප්‍රශ්නයක්නේ. මේ අනාගත ගැන හිතන එකක් නිසා ලොකු ප්‍රශ්නයක් කවුරු කොහොම හිතුවත්. ඊට පස්සේ දැන් ෂෙරිල් කියනවා මේ හොඳ උපදේශයක් දෙනවා. ෂෙරිල් කියනවා then try to convince කියන්නේ හේතු ගන්නන්න බලන්න. පුළුවන් තරම් ඒගොල්ලන්ට තේරුම් කරවන්න බලන්න. ඒක try to convince your parents. ඔයාගේ දෙමව්පියන්ට හේතු ගන්නන්න බලන්න සහ try to make them understand. ඒගොල්ලෝ තේරුම් ගන්නවන්න මොක කියලා කොහොම හරි කියලා තේරුම් ගන්නවන්න බලන්න මේක යථාර්ථය මොකක්ද ඇත්ත කියලා. convince කියලා කියන්නේ හේතු ගන්නන convince. මාර ලස්සන වචනය. හොඳ ලස්සන වචනය. convince. දැන් ඇන් කියන දෑන්නේ ප්‍රශ්නෙට මුහුණ දෙලා ඉන්නේ. believe me. කිව්වට විශ්වාස කරන්න I have tried a lot. මම ගොඩක් try කරා කියලා කියන්නේ I have tried a lot. I couldn't convince them. ඒගොල්ලන්ට මට බැරි වුණා හේතු ගන්නන්න. කොච්චර කිව්වත් ඒගොල්ලෝ පිළිගන්නේ නැහැ. හේතු ගන්නන්න බැරි වුණා. What are they saying? ඒකට යාළුවා අහනවා what are they saying? ෂෙරිල් අහනවා what are they saying? ඒගොල්ලෝ මොනවද කියන්නේ ඉතින්? ඊට පස්සේ යා කියනවා that I would get මට ලැබෙනවා career options කියන්නේ රැකියා අවස්ථා if I choose science. මම සයන්ස් තෝරගත්තොත් මට රැකියා අවස්ථා ගොඩාක් තියෙනවා. career options රැකියා අවස්ථා ගොඩාක් තියෙනවා. ඒක නම් ඇත්ත තමයි. career options ගොඩක් තිබුණට මගේ අදහස නම් මේ ළමයා කැමති සයන්ස් වලට නෙමෙයි ඉංග්‍රීසි ලිටරේචර් නේ. එහෙම වුණාම වැඩේ තියෙන්නේ දැන්
කරිය ඔප්ෂන්ස් ගොඩක් තිබ්බට ප්‍රශ්නේ තියෙන්නේ සයන්ස් තෝරගෙන යා විභාගේ ෆේල් වුණොත් එයාට කරිය ඔප්ෂන්ස් වලට යන්න බෑනේ. විභාගේ පාස් වෙන්න මෙපා ඒවට යන්න. I would get කියලා කියන්නේ දැන් මෙයා හිතන්නේ දැන් මේ කියනවා දැන් විභාගේ කියන්නේ සයන්ස් තෝරගත්තොත් ඒ කියන්නේ මෙයා මේ අනාගතේ වෙන්න තියෙන දෙයක්. ඒ කියන්නේ අපිට පැහැදිලිව පේන දෙයක් ගැන තමයි මෙයා මේ අනාගතේ තාම උනේ නැහැ. තෝරගත්තොත් මට ගොඩක් අවශ්‍ය අවස්ථා තියෙනවා. ඒක නිසා තමයි වුඩ් ආදේශ කරලා කියලා තියෙන්නේ මේක තාම සිදු වෙලා නැහැ. නමුත් සිදු වෙන්න තියෙන දෙයක්. ඒක නිසා. there are a lot more opportunities. ඒ කියන්නේ ගොඩාක් අවස්ථා තියෙනවා. ගොඩාක් අවස්ථා තියෙන in science විද්‍යාවෙන් any other stream කියන්නේ වෙන විශ්වවිද්‍යාලයන් වලට වඩා මේ විද්‍යාව පැත්තෙන් ඔයා ඉස්සරහට ගියොත් ඔයාලට ගොඩක් opportunities තියෙනවා. ડોක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ડોක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්, නර්ස් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවානේ රැකියාව අවස්ථා. ඉතින් ඒ වගේ ගොඩාක් දේවල් ලබා ගන්න පුළුවන්. think for once එක වතාවක් හිතන්න. think for once වතාවක් හිතන්න. maybe they are actually right. එයාලා කියන දේ හරියට හරි වෙන්න පුළුවන්. ඇත්ත වෙන්න පුළුවන්. then what am I supposed to do now? දැන් මොකද මම කරන්නේ? දැන් මොකද කරන්න ඕනි කියලා යාළුවෙන් අහන ඔච්චරණයක් අහනවා එයා. do not worry. ශෛල් කියනවා do not worry. ඔයා වද වෙන්න එපා. හිතන්න එපා. you still have whole year in your hand. ඔයාට තාම මුළු අවුරුද්දක්ම තියෙනවා. ඔයාට තීරණයක් ගන්න මේ සම්බන්ධව. whole year කියන්නේ මුළු අවුරුද්දක්. in your hand කියන්නේ ඔයා ගත්තේ. දැන් ශෛල් තාමත් කියන ආයෙත් කියනවා and even after that ඊට පසුවත් if you still think ඔයාට හිතනවා නම් you would face problems ඔයාට මුණ දෙන්න වේවි ප්‍රශ්න වලට කියලා if you take science විද්‍යාව තෝරගෙන ඔයාට ප්‍රශ්න වලට මුණ දෙන්න වෙයි කියලා ඊට පස්සෙත් ඔයාට තේරෙනවා නම් දැන් ඔයාට හිතනවා නම් තව දුරටත් මේ සයන්ස් තෝරගත්තොත් ප්‍රශ්නයක් ඇති වෙයි කියලා ඊට පස්සේ කියනවා then I would talk to uncle and aunt මේ වෙලාවට මම කතා කරන්නම් ඔයාගේ අම්මටයි තාත්තට මේ මාමටයි නැන්දටයි මම කතා කරන්නම් මේ වෙලාවට I would talk to uncle and aunt do not worry ඔයා වද වෙන්න එපා ඔයා බය වෙන්න එපා I am sure they will try to understand your situation එයාලා තේරුම් ගනින් විවාග තත්ත්වය ගැන මොකද එයාලා මේ නුගත් මිනිස්සු නෙමෙයි නුගත් මිනිස්සුනේ and කියනවා let's see අපි බලමු දැන් ආරය උපදෙස් දුන්නානේ මම අම්මට තාත්තට කතා කරන්නම් කියලා let's see කියලා නිකන් කනස්සල්ලෙන් වගේ කියනවා ෂෙරිල් අහනවා why are you worrying so much ඇයි ඔය තරම් වද වෙන්නේ I will always stay by your side මම නිතරම ඉන්නේ ඔයාගේ පැත්තේනේ ඔයා බය වෙන්න එපා බලන්න කොයිතරම් හොඳ යාළුවෙක්ද කියලා I will always stay by your side මම හැමෝම නිතරම ඉන්නේ ඔයාගේ පැත්තේ I know that Cheryl. මම දන්නවා Cheryl එක. I am really lucky to have a friend like you. මම ගොඩක් වාසනාවන්තයි ඔයාගේ යාළුවෙක් ලබන්න. මම ගොඩක් වාසනාවන්තයි ඔයා වගේ යාළුවෙක් ඉන්න එකට, යාළුවෙක් ලැබපු එකට. Anyways, tell me about you. කොහොම හරි මට ඔයා ගැන කියන්නකෝ. What are your parents saying? ඔයාගේ දෙමව්පියෝ ඔයාට මොකද කියන්නේ? What are your parents saying? දැන් ෂෙරිල් කියනවා I am quite lucky මම ගොඩක් වාසනාවන්තයි I don't have this pressure මේ පීඩනය මගේ නෑ මට එල්ල වෙලා නෑ I don't have this pressure over me ඒ කියන්නේ මට එල්ල වෙලා නෑ කියන එක මට මේ පීඩනය නෑ දැන් ওই කියන කතාවෙන් ඔයාලට තේරෙනවනේ දැන් ෂෙරිල්ගේ දෙමව්පියෝ ෂෙරිල්ට කියලා අනේ පුතේ ඔයාට පුළුවන් විෂය ධාරාවක් තෝරගෙන ඔයා දිගටම කරගෙන යන්න ඔයාට පුළුවන් දේපෑ ඔයා කරන්න අපි කියන දේවල් කරලා වැඩක් නෑනේ ඒ කියන කතාව ෂෙරිල්ගේ දෙමව්පියෝ ෂෙරිල්ට කියනවා ඇති ඒක නිසා තමයි මෙයා මේ විදිහට සතුටෙන් මට ප්‍රෙෂර් එකක් නෑ කියලා කියන්නේ then you can choose the subject that you like එහෙනම් ඉතින් ඔයාලට තෝරගන්න පුළුවන් ඔයා කැමති subject එක මොකද දෙමව්පියන්ගේ කැමැත්තක් නෑනේ ඔයාගේ මේ අවශ්‍යතාවය අනුවනේ තෝරගන්න තියෙන ඒක නිසා ඔයාට කැමති ඔයාට subject එකක් තෝරගන්න පුළුවන් but I have to consult my parents before taking any decision මට දැනුවත් වීමක් කරන්න වෙනවා අම්මටයි තාත්තටයි තීරණයක් ගන්න කලින් මොකද ඒගොල්ලෝ එහෙම කිව්වට ඒගොල්ලෝ දැනුවත් කරලා එපා මම තීරණය ගන්න ඒගොල්ලෝ කොච්චර කැමැත්ත බල කරලා තිබ්බත් මම ඒගොල්ලන්ගේ කැමැත්ත අනුව ඕන කැමැත්ත බල කරලා තිබුණාට මම ඒගොල්ලන් දැනුවත් කරන්න ඕනේ මොකද ඒක දැනගෙන ඉන්න එක ගොඩක් වටිනවා ඒක නිසා because they are much more experienced than us මොකද එයාලට අත්දැකීම් තියෙනවා අපිට වඩා more experienced ගොඩක් අත්දැකීම් තියෙනවා than us අපිට වඩා you know but I believe that මං විශ්වාස කරනවා they will never put එයාලා කවදාවත්
දාන්නේ නැහැ මගේ ඇඟට ඔය වගේ ප්‍රෙෂර් එකක්. එහෙම නැත්නම් පීඩනයක් දාන්නේ නැහැ කියලා මම දන්නවා. really ඇත්තටම you are too lucky. ඔයා නම් ගොඩාක් වාසනාවන්තයි. I think all the parents should be like this. මම නම් හිතන්නේ හැම දෙමව්පියෙක්ම මේ වගේ වෙන්න ඕනි කියලා. ඒ කියන්නේ දැන් ඈන්ට ඒ අත්දැකීම තියෙනවනේ ඈන් කැමති දේ කරන්න බෑ දෙමව්පියන්ට ඕන දේ කරන්න ඕනේ. ළමයි කැමතිම කරන්න ඕනි කියනව නෙමෙයි. නමුත් ඉතින් ළමයා ඉගෙන ගන්න කැමති පැත්තෙන් යවන එකනේ දෙමව්පියන්ගේ යුතුකම වෙන්නත් ඕනේ. ඒ කියන්නේ ඔයා කරන්නේ සයන්ස් මේ 10 වසරෙන් පස්සේනේ. That means you will take science after class 10 right කියලා අහනවා. ඔයා 10 වසරෙන් පස්සේ කරන්න හිතාගෙන ඉන්නේ සයන්ස් නේ කියලා තමයි මේ අහන්නේ. Yeah, that's true. That's for sure. ඔව් ඒක අත්‍යතිකයි. You know how much I love biology. මං කොච්චර ආසද biology වලට ජීව විද්‍යාවට කියලා ඔයා දන්නවනේ. I love physics as well. මම physics වලටත් ආසයි. Chemistry is good too. රසායන විද්‍යාවත් හොඳයි කියලා කියනවා. මට ගණිතයට නම් ටිකක් වැඩ කරන්න වෙනවා. ඒක ටිකක් අමාරුයි. It is quite hard. I need to work a little bit on maths. මට ගණිතයට නම් ටිකක් මහන්සි වෙලා වැඩ කරන්න වෙනවා. It is quite hard. ඒක ටිකක් අමාරුයි. and කියනවා that's not a big deal at all. ඇත්තට මේක ලොකු දෙයක් නෙමෙයි. That's not a big deal not at all. කොහෙත්ම at all කොහෙත්ම. right anyway listen. කොහොම හරි අහගන්නකෝ. The reason I called you හේතුව තමයි මම ඔයාලට කෝල් කරන්න හේතුව තමයි is because I want to tell you something. මට ඔයාලට දෙයක් කියන්න ඕනයි. මට ඔයාලට දෙයක් කියන්න තියෙනවා. ඒකයි මම ඔයාලට කෝල් කරේ. What do you want to say? ඔයාලට මොනවද කියන්න තියෙන්නේ? What do you want to say? ඔයාලට මොනවද කියන්න තියෙන්නේ? You have to come to my house next Monday. ඔයාලට එන්න සිද්ධ වෙනවා අපේ ගෙදර ඊළඟ සවුදාට. ඈන් අහනවා ඇයි කියලා. You are asking me why? ඔයා අහනවා මගෙන් ඇයි කියලා. And you called yourself my friend. ඔයා කියන්නේ ඔයාගේ යාළුවෙක් කියලානේ මම. ඔයා කියන්නේ ඔයාගේ යාළුවෙක් කියලා මම. ඔයා කියන්නේ ඔයාගේ යාළුවෙක් කියලා මම. ඔයා අහනවා ඇයි කියලා. මගේ බර්ත්ඩේ එක වාට එකක් තමයි ඔච්චර ඔයා යාළුවෙක් කියලා ඉන්නවා. මගේ බර්ත්ඩේ එකක් තමයි it's my birthday and oh I am so sorry. අනේ මට සමා වෙන්න. How could I forget that? මං කොහොමද ඒක අමතක කරන්නේ? මට කොහොමද ඒක අමතක වෙන්නේ? ඔයා මගේ යාළුවානේ. කොහොම හරි my mom is going to call your parents anytime soon. කොයි වෙලේ හරි ඉක්මනට මගේ අම්මා ඔයගොල්ලන්ගේ දෙමව්පියන්ට කතා කරයි. But I am still inviting you here. මම තාමත් ඔයාලට ආරාධනා කරනවා උපන්දින පාටියට එන්න කියලා. Remember, you have to come okay. මතක තියාගන්න ඔයාට එන්න සිද්ධ වෙනවා. Remember, you have to come okay. මතක තියාගන්න ඔයාට එන්න සිද්ධ වෙනවා හොඳේ. Of course, I will come. අනිවාර්යෙන් මම එන්නම්. It will be so much fun. ඒක ගොඩක් විනෝදජනක වෙයි. ඒක ගොඩක් විනෝද වෙයි. Indeed it will be. අනිවාර්යයෙන්ම නියත වශයෙන් මේක එහෙම වෙයි. විනෝදජනක එකක් වෙයි. Happy birthday in advance. කල් තියාම සුබ උපන්දිනයක් කියලා and දුරකථන සංවාදය නිම කරනවා. හරි කතාව දැන් ඉවරනේ. දැන් මගේ වාරය තමයි වගේ මේ ප්‍රශ්නයක් අහන එක. Who between Anne and Cheryl like science alone? science වලට Anne සහ Cheryl කියන දෙන්නගෙන් කවුද වඩාත්ම කැමති? කවුද වැඩියෙන්ම කැමති? මේ ප්‍රශ්නෙට උත්තරය කමෙන්ට් කරලා තියෙන පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ. ඒ වගේම මේ වීඩියෝ එකත් මේ වගේ අවසන් වෙනවා. දැන් ඔයාලට ඊට වීඩියෝ එක අවසන් වෙන්න වීමට ප්‍රථම මට පොඩි දෙයක් කියන්න ඕන. සෑම දෙවියන්ටම කරන දැනුවත් කිරීමක් මේක. තමන්ගේ දරුවා කැමති මොන විෂයයටද එයා ඒ මාර්ගයෙන් යවන්න. ඒ නැතුව සාමාන්‍යයෙන් දෙමව්පියන්ගේ උමනාට විතරක් වැඩ කරන්න යන්න එපා. ඒක හොඳ දෙයක් නෙමෙයි. මොකද ළමයාගේ අනාගතය බව අඳුර වෙන්න ඉඩ දෙනවා. මොකද අකමැති දෙයක් කරන්න ගියාම කිසිම කෙනෙක්ට ඒ විභාගයක් වුණා සමත් වෙන්න බෑ. මොකද කැමැත්තෙන් නොකරන නිසා. ඒකත් හොඳට මතක තබා ගන්න. ඒ වගේම වීඩියෝ එක